ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන තවත් එක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් ඔයා තාම අපිට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අපේ channel එකේ ඉගෙන ගන්න දේවල් තියෙනවා කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාගේ ට්‍රේඩින් කරන යාළුවටත් මේ වීඩියෝ ෂෙයා කරන්න, අපේ channel එක ෂෙයා කරන්න. එයාලත් මේකෙන් අනිවාර්යයෙන්ම දෙයක් ඉගෙන ගනි. ඔයා වගේම. ඒ නිසා අපි විතරක් ගොඩ ගිහිල්ලා හරියන්නේ නැහනේ. යාළුවවත් අරගෙන තමයි යන්න ඕන. හරි? ඉතින් ඒ නිසා යාට ෂෙයා කරන්න. ඒතර යාළුවාට මේ වීඩියෝ එක කවුරු හරි කෙනෙක් ෂෙයා කරලා ලැබිච්ච එකක් නම් ඒ ෂෙයා කරපු එකනට තෑන්ක් කරන්න. මොකද එයා ඔයා ගැන හිතලා තමයි මේ වීඩියෝ එක ෂෙයා කරලා තියෙන්නේ. හරි. අද යන්නේ අපි කතා කරන්න ට්‍රේඩින් වල තියෙන මැජික් එකක් ගැන. හරි. මම හැමදාම කියන දෙයක් තමයි මේ ට්‍රේඩින් වල මැජික් නැහැ, තියෙන ලොජික් විතරයි. හැබැයි මේකේ පොඩි මැජික් එකක් තියෙනවා. මේ මැජික් එක කරන්නේ ඇත්තටම කිව්වොත් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක නෙවෙයි, මේ මැජික් එක කරන්නේ ඔයා. හරි. ඉතින් මේක ගැන ලොකු පැහැදිලි කිරීමක් ඕනනම් කියන්න මම වීඩියෝ එකකින් වෙනම එක අරගෙන එන්නම්. මෙතනදී මම කතා කරන්නේ මේ මැජික් එක කරන ට්‍රේඩින් මෙතඩ් එක විතරයි. හරි. ඉතින් ලංකාවේ වෙන්න පුළුවන්, ලෝකෙ වෙන්න පුළුවන් ඉන්න හොඳ ට්‍රේඩර්ස්ලාට Tamanටම ආවේනික වෙච්ච ට්‍රේඩින් මෙතඩ් එකක් තියෙනවා. හරි. ඒ කියන්නේ මම හැම වෙලෙම කියන දෙයක් තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කියලා කියන්නේ පොඩි දෙයක්. 10% තමයි ට්‍රේඩින් වලින් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කියලා කියන්නේ. හරි. ඉතිරි 90% තමයි අපි ඉගෙන ගන්න ඕන. හරි. ඉතින් මේ 90% ඇතුලේ තියෙන එකක් මේ 10%ට ගෙනල්ලා කොහොමද කරන්න කියලා තමයි අද කතා කරන්නේ. ඉතින් මේ ට්‍රේඩින් මෙතඩ් එක ඔයාට කැමති මාකට් එක කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ගත්තොත් මේක වාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයා මේක කරන්න මේක ඩියුරේෂන් එක වෙනස් කරගන්න ඔයාටම පුළුවන් වෙනවා. හැබැයි මම මෙතනදී ඔයාලට රෙකමන්ඩ් කරන විදිහට කරලා බලන්න. කරලා බලලා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් ඕනේ. ඔයා මේකෙන් කීයක් වින් කරාද කියලා. එතකොට මේ වීඩියෝ එක බලන අනිත් අයටත් අයිඩියා එකක් ගන්න පුළුවන් මේක හරියන දෙයක්ද වැරදි දෙයක්ද කියලා. හරි. ඉතින් මේක දැන් මම තාම මේ මෙතඩ් එක කිව්වේ නෑ. මම අනිත් දේවල් කියලා කියන්නේ මොකද මේකේ එක විදිහයි ඉන්නවනේ වීඩියෝස් බලන අයගේ. හරි. පොසිටිව්ලි ඔලුවට අරගෙන මේක කරන අයත් ඉන්නවා, නෙගටිව්ලි මේක ඔලුවට අරගෙන මේක කරන අයත් ඉන්නවා. එතකොට ඔයාට හිතෙනවා නම් මේක හරියන්නේ නැහැ, මේක මේ නිකන් වෙන දෙයක් කියලා මේක කරලා බලන්න. කරලා බලන්න නැතුව කොයිම වෙලාවකවත් මේ නෙගටිව් දේවල් ඔලුවට ගන්න එපා. හරි? හරි. ඉතින් වැඩි කතා නැතුව අපි ට්‍රේඩින් මෙතඩ් එකට යන්. මම මෙතනින් ඩී ට්‍රේඩර් කියන එක ක්ලික් කරලා ස්මාර්ට් ට්‍රේඩර් කියන ප්ලැට්ෆෝම් එකට ස්විච් වෙනවා. හරි. ඔන්න ස්මාර්ට් ට්‍රේඩර් කියන ප්ලැට්ෆෝම් එකට මම මාරු වුණා. මාරු වෙලා මට ගොඩක්ම ෆැමිලියර් මාකට් එක තමයි. මම වැඩිපුරම ට්‍රේඩ් කරන මාකට් එක තමයි volatility 100 ඉන්ඩෙක්ස් එක. ඒ නිසා මම මෙතනදී තෝරගන්නේ volatility 100 ඉන්ඩෙක්ස් එක. මම මෙතනින් volatility 100 ඉන්ඩෙක්ස් එක සිලෙක්ට් කර ගන්නවා. හරි. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට මම මෙතනින් rise and fall කියලා ඩියුරේෂන් එක මම දා ගන්නවා 5 tick විදිහට. මේක ඔයාගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාට මේක කරද්දි ඔයාට දැනෙන එකත් එක්ක ඩියුරේෂන් එක වෙනස් කරගන්න පුළුවන්. මම මෙතනදී 5 tick තමයි දාගන්නේ. ඊළඟට ස්ටේක් එක මම දා ගන්නවා මගේ මැනේජ්මන්ට් සිස්ටම් එකේ විදිහට allow equal tick එකත් මම දා ගන්නවා. මැනේජ්මන්ට් සිස්ටම් එකේදී පළවෙනි ස්ටේක් එක ගන්න කියන්නේ $9.98. මම 9.98න් ගන්නවා පළවෙනි ට්‍රේඩ් එක. එතකොට මම ට්‍රේඩ් 10ක් දානවා මේකෙන්. මට වින් කරන්න තියෙන්නේ 4යි $19.48ක් ප්‍රොෆිට් එක එනවා. මම මේ ට්‍රේඩ් 4 වින් කරාට පස්සේ. හරි. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මෙන්න මෙහෙමයි මේක කරන්නේ. දැන් මේකට මෙහෙම කරද්දි නිකන් ඔහේ කරනවා රැන්ඩම්ලි වෙනවා එහෙම කියන්න පුළුවන්. ආපහු කියන්නේ කරලා බලමු. අපි බලමු. හරි. මේකදී ඔයාලට කරන්න තියෙන්නේ මෙච්චරයි. අපි ට්‍රේඩ් කරද්දී මම පොඩි දෙයක් කියන්නම්. අපි ට්‍රේඩ් කරද්දී පුළුවන් තරම් මේ ට්‍රේඩින් මෙතඩ් එක අපි දෙන්න ඕනේ අපේ යටිහිතට. හරි. අතනකොත් යටිහිතෙන් මාකට් එකක් ඇනලයිස් කරන්න පුළුවන් වෙනකොට තමයි ඔයාට හරි ට්‍රේඩින් මෙතඩ් එකක් හදන්නේ. දැන් අපි මොකද කරන්නේ? අපි අද එකක් කරනවා. ඒක හොඳ නැහැ. ඊළඟ දවසේ තව එකක් කරනවා. ඒක හොඳ නැහැ. ඊළඟ දවසේ තව එකක් කරනවා. ඒක හොඳ නැහැ. අන්තිමේට එකක්වත් නැහැ. හරි. ප්‍රොෆිට් කරන එකක් කරනවා. ලොස් වුණාට පස්සේ අයින් කරලා දානවා. දැන් මෙතන වීඩියෝ බලන ඇති අවුරුද්දකට එහා ට්‍රේඩින් කරපු අය. අවුරුද්දකට එහා ට්‍රේඩ් පටන්ගෙන
අවුරුද්දකට එහා ට්‍රේඩින් පටන්ගෙන තාම කරන අය ඇති. හරි අපි හිතමුකෝ ප්‍රොෆිට් කරන්නේ නැති අය. ඔයා කල්පනා කරන්න ඔයා දැන් කරන ට්‍රේඩින් මෙතඩ් එකට වයස කීයද? ඒ කියන්නේ දැන් ඔයා රියල් එකේ කරන ස්ට්‍රැටජි එක ඔයා කොච්චර කාලයක්ද ප්‍රැක්ටිස් කරලා තියෙන්නේ? සමහර විට දැන් ඔයා රියල් එකේ කරන ට්‍රේඩින් මෙතඩ් එකට සතියක් වෙන්න පුළුවන්. ඔයා පටන් අරගෙන සතියක් වගේ ඇති රියල් එකේ කරන්න අරන්. ප්‍රොෆිට් කරනකම් කරනවා එක දවසක් හරි ලොස් වෙච්ච ගමන් ඒක අයින් කරලා දානවා. ඔකනේ කරන්නේ. ඒතකොට ඔයා අවුරුද්දක් ට්‍රේඩ් කරත් වැඩක් නැහැ. ඔයාගේ ට්‍රේඩින් මෙතඩ් එක සාම සතියයි. ඒ ට්‍රේඩින් මෙතඩ් එකේ එක්ස්පීරියන්ස් එක සතියයි තියෙන්නේ. වැඩක් නැහැ. ඔය අවුරුද්දක් ට්‍රේඩ් කරනවා කියලා කියන්නේ ඔයාගේ සයිකොලොජි පැත්තට ඔයාගේ මයින්ඩ්සෙට් එක හදාගන්න දේවල් වලට ඒවට අවුරුද්දක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. හැබැයි ඔයා ට්‍රේඩ් කරන විදිහට ඇත්තටම කිව්වොත් ඔයාට තියෙන්නේ සතියක දෙකක එක්ස්පීරියන්ස් එකක්. ඒතර ඔයාට කියන්න බෑ මම මේ අවුරුද්දක් තිස්සේ කරනවා අවුරුද්දක් තිස්සේ කරනවා. ඔයා නිකම්මට කල්පනා කරලා බලන්න ඔයා එකම ට්‍රේඩින් මෙතඩ් එක අවුරුද්දක් තිස්සේ කරා නම් ඔයාට කොතනද ඉන්නේ කියලා නිකන් කල්පනා කරලා බලන්න. ට්‍රේස් වෙන හින්දානේ ඔයාලා කරන්න බයයි කියලා කියන්නේ. එහෙම ට්‍රේස් වෙන්නේ නැහැ. ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙනවා නම් හරි ලේසි. මම නම් කැමති ස්ට්‍රැටජි එකක් ට්‍රේස් වෙනවා නම්. ඇයි? ස්ට්‍රැටජි එක ට්‍රේස් වුණාට පස්සේ වෙන එකකින් කරනවා. අය සාමාන්‍ය විදිහට ප්‍රොෆිට් කරනවනේ. හැබැයි ඒක එහෙම වෙන්නේ නැහනේ. නේ ලොස් වෙන වෙලාවට මොකෙන් කරත් වැඩක් නැහැ ලොස් වෙනවා. ඒ නිසා නිකන් හිතලා බලන්නකො. මොකද ඉමැජින් කරන්න පුළුවන් එකම සත්‍යය මනුස්සයානේ. ඒ නිසා ඔයා නිකන් ඉමැජින් කරලා බලන්න මම මේ කරන වැඩේ අවුරුද්දක් තිස්සේ මම කරලා තිබ්බනම් මේ ට්‍රේඩින් මෙතඩ් එක මම අවුරුද්දක් තිස්සේ ප්‍රැක්ටිස් කරලා තිබ්බනම් අද මම කොතනද ඉන්නේ? කල්පනා කරලා බලන්න. හරි. ඉතින් මේකත් ඒ වගේ ප්‍රැක්ටිස් කරලා කරන්න ඕනේ ට්‍රේඩින් මෙතඩ් එකක්. දැන් මම ඔයාට නිකන් කරලා පෙන්නන්නම් මේක ඔයා මේ මං කියන විදිහටම කරලා ට්‍රේඩ් 10ක් දාලා කීයක් වින් කරාද කියලා අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් ඕන. අනිවාර්යයෙන්ම මේක ඕන. එහෙම වුණොත් මේ සම්බන්ධව තව ගොඩක් දේවල් මං ඔයාලට අරගෙන එනවා. ඉතින් කමෙන්ට් වලින් අපි බලන්න මේක කට්ටිය මේකට කැමතිද නැද්ද කියලා. ඒ කැමතිද නැද්ද කියලා අනිවාර්යයෙන්ම දාන්න. ඔයාගේ විනින් ඇකියුරේට් එකත් එක්ක. එහෙම වුණොත් අපි මේ වීක් එකේ වීඩියෝ සීරීස් එකක් ඉස්සරහට දිගටම අරගෙන එන්නම් මේ සම්බන්ධව වැදගත් වෙන දේවල්. හරි. මෙන්න මේකයි ට්‍රේඩින් මෙතඩ් එක. ඔයා මෙන්න මෙතන තියෙන මිනි chart එක දිහා හරි මිනි chart එක දිහා විනාඩි 10ක් 15ක් විනාඩි 10ක් 15ක් බලාගෙන ඉන්න. විනාඩි 10ක් 15ක් මෙන්න මේ මිනි chart එක දිහා බලාගෙන ඉන්න ඕනේ. ඉතින් අපි දන්නවා අපි Facebook එක දිහා ඔහේ බලාගෙන උඩට යනවා පහළට යනවා පැය ගණන් කාලේ නාස්ති කරනවා. හරි. එහෙම නැත්නම් වීඩියෝ එකක් බලනවා එක එක දේවල් කරනවනේ එකක් කියලා නෑ. හරි. ඉතින් ඒ වෙලාවක ඔයා විනාඩි 10ක් 15ක් මේක වෙනුවෙන් වැය කරොත් මං හිතනවා ඔයාට පාඩුවක් සිද්ධ වෙන්නේ නෑ කියලා. හරි. ඔයා විනාඩි 10ක් 15ක් මේක දිහා බලාගෙන ඉන්න. මාකට් එක කොහෙටද යන්නේ? ඉහළටද යන්නේ? පහළටද යන්නේ? මොකුත් තේරුම් නැතුනොත් කමක් නෑ. මේක දිහා බලාගෙන ඉන්න. එතකොට ඔයාට මේකේ chart එකට මොකද වෙන්නේ කියලා තේරෙන්න ගන්නවා. මාකට් එකට මොකද වෙන්නේ කියලා ඔයාට තේරෙන්න පටන් ගන්නවා මේක දිහා ඔයා බලාගෙන ඉද්දි. හරි. එහෙම බලන් ඉඳලා මොකද කරන්නේ? හරි. එහෙම බලාගෙන ඉඳලා ඔයාට තියෙන ට්‍රේඩ් 10ක් දාන්න. ඒ දාන ට්‍රේඩ් 10න් කීයක් වින් කරනවද කියලා කමෙන්ට් කරන්නයි තියෙන්නේ. මේ වැඩේ සක්සස් නම් ඔයා මේක ටිකටම ප්‍රැක්ටිස් කරගෙන යන්න. වරදින්න පුළුවන් මුල් ටිකේදී ප්‍රශ්නයක් නැහැ. වරදින්න නැතුව කවුරුත් හැදෙන්නේ නැහනේ. වැරදිච්ච නැති කිසිම කෙනෙක් නැහැ මේ ලෝකේ. කරන ඕනම කෙනෙක් වරදිනවා. ඒ නිසා වැරදින එකට බය වෙන්න එපා. ඔයා කරගෙන යන්න. හරි. අපි මේ chart එක දිහා ටිකක් බලාගෙන ඉමු. බලාගෙන ඉඳලා ට්‍රේඩ් දාමු. මට ට්‍රේඩ් 10න් 4යි වින් කරන්න තියෙන්නේ. මගේ ටාගට් එක ඇචීව් කරන්න. අපි බලමු ඒ ටාගට් එක ඇචීව් කරන්න පුළුවන්ද කියලා. මම මේ ඔයාලට කියලා දීපු ට්‍රේඩින් මෙතඩ් එකේ වෙන higher trade එකක් ගන්න මෙන්න මෙහෙම වෙන්න ඕනේ. lower trade එකක් ගන්න මෙන්න මෙහෙම වෙන්න ඕනේ. එහෙම එකක් නැහැ. මේක දිහා බලාගෙන ඉන්න. මේක දිහා බලාගෙන ඉන්න විනාඩි 10ක් 15ක් අර කලින් කිව්වා වගේ බලන් ඉඳලා
ඔයාට හිතුනහම විනාඩි 10 15ක් ඉස්සෙල්ලා බලන් ඉන්න ඕනේ. දැකපු ගමන් ගන්න බෑ. හරි? ඊට පස්සේ ඔයාට තියෙන්නේ higherද lowerද ඔයාගේ යටි හිතෙන් දෙන සිග්නල් එකට ට්‍රේඩ් එක ගන්න. අපි පළවෙනි ට්‍රේඩ් එකට එන්ටර් වෙමු එහෙනම්. මම දැන් මේක දිහා බලන් ඉඳලා මගේ ඔළුවට සිග්නල් එක ආපු ගමන් මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. higher ට්‍රේඩ් එකක් අපි බලමු. හරි. ඔන්නේ ට්‍රේඩ් එක මම වින් කරා. එහෙනම් මම මෙතන ඇවිල්ලා රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දාගන්නවා. මට ට්‍රේඩ් 10ක් තියෙනවා. 10න් 4ක් තමයි වින් කරන්න ඕනේ. මම දැන් මෙතන පළවෙනි ට්‍රේඩ් එක වින් කරා. තව ට්‍රේඩ් 9ක් ඇතුළත ට්‍රේඩ් 3ක් වින් කරන්න ඕනේ. ඉතින් ඔයා බලාපොරොත්තු වෙන්න එපා දාන හැම එකම වින් කරනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. අපිට ඕන ඇකියුරේට් එකක් විතරයි. හරි? ඒ නිසා හැම එකම වින් කරනවා කියලා බලාපොරොත්තු වෙන්න එපා. මම වුණත් මෙතන ට්‍රේඩ් 6ක්ම ලොස් වෙයි කියන එක ප්‍රෙඩික්ට් කරලා තමයි ට්‍රේඩ් කරන්නේ. ඉතින් මේක ටෙස්ටිං විදියට වා කරන්න කරලා බලලා අනිවාර්යෙන් අර කලින් කිව්වා වගේ කමෙන්ට් කරන්න. 6:49 තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතෙන් ආවා. හරි. ඔන්න මම ලෝ ට්‍රේඩ් එකක් දැම්ම අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මම මෙතන රිසල්ට් එක විදිහට දාගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. හරි. ඊළඟට 3:16න් තමයි ගන්න තියෙන්නේ. මෙතෙන් ඇවිල්ලා ස්ටේක් එක දා ගන්නවා. මම මෙතනින් higher trade එකක් දානවා. බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඔයාලට තියෙන්නේ මේක දිහා විනාඩි 15ක් 20ක් බලාගෙන ඉන්න. ඒ ඇති ඊට පස්සේ කරලා බලන්න. හරි. ඔන්න ඒකේ රිසල්ට් එකත් අපි ට්‍රේඩ් එක වින් කරා කියන එක දාගත්තා. තව මට ට්‍රේඩ් තියෙනවා 7ක්. මේ 7න් එක ට්‍රේඩ් එකක් විතරයි මට වින් කරගන්න ඕනේ. 788න් තමයි ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 788න් ගන්නවා ට්‍රේඩ් එක. මම මේක දිහා බලාගෙන ඉඳලා ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. ඔන්න මම ආයෙත් higher trade එක තමයි දැම්මේ. අපි බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ප්‍රශ්නයක් නැහැ ලොස් වුණාට මට තව ට්‍රේඩ් තියෙනවා දාන්න. හරි. තව ට්‍රේඩ් 5ක් ඇතුළත තව ට්‍රේඩ් 6ක් ඇතුළත එක ට්‍රේඩ් එකක් තමයි වින් කරගන්න තියෙන්නේ. 1.81න් තමයි ට්‍රේඩ් එක දාන්නේ මම. මෙතෙන් ඇවිල්ලා 1.81 දාලා මෙතන මම ආයෙ ට්‍රේඩ් එකක් එන්ටර් වෙන පොඩ්ඩක් පරක්කුයි එක. බලමු මේකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඒ ට්‍රේඩ් එකත් මම ලොස් වුණා. ඔන්න දැන් එක දිගට ට්‍රේඩ් දෙකක් ලොස් වෙලා තියෙන්නේ. ප්‍රශ්නයක් නැහැ. තව ට්‍රේඩ් 5ක් ඇතුළත එක ට්‍රේඩ් එකක් තමයි මට වින් කරගන්න තියෙන්නේ. 3.71න් මම ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. හරි. මම ඉතින් ආයෙත් ට්‍රේඩ් එකක් දැම්මා. බලමු මේකේ රිසල්ට් එක මොකක්ද දෙන්නේ කියලා. 3.71න් තමයි මට ට්‍රේඩ් එක දාන්න ඕනේ උනේ. බලමු. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් මම වින් කරා. මෙතනින් මම රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. හරි. ඉතින් ඔයාලට පේනවා මගේ ටාගට් එක මම ඇචීව් කරලා තියෙනවා. ට්‍රේඩ් 10න් 4ක් තමයි වින් කරගන්න ඕනේ උනේ. මගේ ටාගට් එක ඇචීව් වෙලා තියෙනවා. ඉතින් ඇචීව් වෙන්න මම දැම්මේ ට්‍රේඩ් 6යි. ඉතින් මේක රියල් එකේ කරන්න යන්න එපා එකපාරට. මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. හොඳට. ඔයාලට තියෙන්නේ මේක දිහා බලාගෙන ඉන්න පැය භාගයක් විතර. විනාඩි 15ක්, විනාඩි 20ක්, විනාඩි 10ක් මේක වැඩි වෙන තරමට මේක ඔයාගේ ඔළුවට හොඳට යනවා. ඒ නිසා පුළුවන් තරම් මේක දිහා බලාගෙන ඉඳලා ඊට පස්සේ ට්‍රේඩ් 10ක් දාලා බලන්න. ට්‍රේඩ් 10ක් දාලා බලලා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. එහෙම වුණොත් මේකේ තවත් දේවල් මම ඔයාලට අරගෙන එනවා. හරි. ඉතින් කමෙන්ට් එක වටී කියලා හිතනවා. මම හිතන්නේ අලුතෙන් එන අයටත් ස්ට්‍රැටජිස් පස්සේ යනවට වඩා තමන්ගේම ට්‍රේඩින් මෙතඩ් එකක් ඩෙවලොප් කරගන්න පළවෙනි ස්ටෙප් එක තමයි ඔයාලා ඔය තියන්නේ. ඒ නිසා මේක කරලා බලන්න.
ඉතින් තව කෙනෙකුට කියන්න පුළුවන් මේක කිසිම ලොජිකල් බවක් නැහැ කියලා. ඒ කියන්නේ තර්කානුකූල බවක් නැහැ කියලා. තර්කානුකූල බවක් නැත්තේ නෑ. මේකේ තර්කානුකූල බවක් තියෙනවා. මොකද මේ හැම දෙයක්ම කරන්නේ වගේ යටිහිතේ. එයා තමයි වාට සිග්නල් එක දෙන්නේ. ඉතින් යටිහිත ගැන දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් යටිහිත ගැන YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. වාට පුළුවන් මේ දේවල් බලන්න. හරි. ඉතින් ඕක තමයි අද ට්‍රේඩින් මෙතඩ් එක. අනිවාර්යයෙන්ම ඉල්ලපු දේ කමෙන්ට් කරන්න. ඒ වගේම වගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙන්නම්. මතක ඇතුව අපිව subscribe කරලා යන්න. එහෙනම් ඔයාලගේ හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck.